බඩු. Yeah, this is Hasini Samuel. Don't judge a book by its cover. දැනෙන තරමට ඕන සංසුන් නෑ හිත බොහොම රහසින් සැප විඳගත්තා ඔබෙන් යළිත් මගේ සිල් බිඳුනා. දැනෙන තරමට ඕන සංසුන් නෑ හිත බොහොම රහසින් සැප විඳගත්තා ඔබෙන් යළිත් මගේ සිල් බිඳුනා. යටලීයෙන් රටා මැවුණු මකුඩු දැලුත් කඩන් මගේ ඉදලෙන් සුද්ධ කරලා ගත්තේ මම හිටන්. කොහු ඇදිච්ච පස්සේ පොල්ල තාම කෙලින් කරන් නංගිව මම අතු ගානවා ළඟින් හොඳින් තියන්. ළඟ නොએවා වෙලා අරන් යවන සොමිය පහස ආරක්ෂිත කලාපය ඔබේ මම රකිනවා රහස. ලීක් වුණත් එක පාරක් ඔයාගේ ෂුගර් ඩැඩි හිර කරගෙන ඉන්න කොකා මානේ බලන් අනී. නීත්‍යානුකූල වුණත් ගෙදර තියෙන වංගෙඩිය විශ්වයටම හොරෙන් තියන් වැඩක් ගත්තේ අපේ ගෙදර. හිරෝෂිමා නාගසාකි ඇතුළත හසු වුණු මගේ විශ්මිත ඇන කොණ්ඩ කන්නේ ලාවා කේක් වුණු. ඔය ඉරටු කෑලි වගේද මගේ හයේ හතේ පොල්ල වෙරළු සුවඳ දැවරුණු ඇගේ ලව් ජුස් තුන් මුල්ල. දඩු බස්නා මානය වගේ බෙස් වෙස්ටර්න් ඇඳේ ක්‍රීස් යකා හෙලෝ මමි මම කනවා මදේ. දැනෙන තරමට ඕන සංසුන් නෑ හිත බොහොම රහසින් සැප විඳගත්තා ඔබෙන් යළිත් මගේ සිල් බිඳුනා. දැනෙන තරමට ඕන සංසුන් නෑ හිත බොහොම රහසින් සැප විඳගත්තා ඔබෙන් යළිත් මගේ සිල් බිඳුනා. එළි වෙනකම් සැප දැම්මත් හදේ කොහෙද ලප තියෙන්නේ? ආසාවෙන් පස්සේ දොරෙන් වැඩිපුර මම ඇතුල් වෙන්නේ. අනිවාර්යෙන් කිරි පැණි ගොඩක් අරන් හෙටත් එන්නේ. ආරක්ෂිත හිස්වැසුමක් පළඳින්නේ නැතුව ඉන්නේ. අයිස් කැටේ කටේ තියන් සීතල සෙල්ලම ඩොලර් වටේ මගේ අතේ ඉල්ලයි කෙල්ලම. ඔටුනු දීලා වටේ යව්ව වට්ටි අම්මා මමි පැජන්ට් වලින් හොරා කාලා ලුණුයි බතුයි කමි. රොබින් හුඩ් මැරියන් වගේ අපේ ආදර කතාව ළමයා ෂුවර් මගේ කියලා බාර ගනිමි බබාව. දැහැමින් අපි ගමනක් යමු මුළු ලෝකෙට හොරා. ශිව අංකල් ඉන්නවා අපේ හැම දේටම සිරා. රජ කාලෙත් රජුන්ට මොකටද අන්තఃපුරයක්? එක ගෙයි කෑමත් වැරදි සංස්කෘතිය හරිනම් මං සකසන රසවත් කෑමක් ඇනවුම් කරන්න. වැඩි විස්තර දුරකථනයෙන් සැමුවෙල්ගෙන් අහන්න. කඩදාසිය කසාදේ මගේ හෘද සාක්ෂිය නොවේ. එගොඩත් මෙගොඩත් යා කරලන්නට පාලම දිගද. මාරු වුණත් නම් නෑ පාර තියෙන්නේ. අවනඩුවක් මේ අයාල යන්නට හේතුව මම. දැනෙන තරමට ඕන සංසුන් නෑ හිත බොහොම රහසින් සැප විඳගත්තා ඔබෙන් යළිත් මගේ සිල් බිඳුනා. දැනෙන තරමට ඕන සංසුන් නෑ හිත බොහොම රහසින් සැප විඳගත්තා ඔබෙන් යළිත් මගේ සිල් බිඳුනා. People, stop scolding, humiliating and insulting me. I am Hasini Samuel and I'll continue to be the same.